සෙල්ලම් තෝක වෙන සිංහලම දැනගන්න අදත් එකතු වෙන්න ලංකාවේ ලොකුම ටෝයි ගන් ආමරි එකත් එක්ක. ඉතින් මම අද වීඩියෝ එක අපි කතා කරන්නේ ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු සහ මමත් ගොඩක් ආස කරන ගන් එකක් ගැන. ඉතින් ගන් එක තමයි SKL Gel Blaster ගන් එක. ඉතින් SKL V2 Gel Blaster ගන් එක. ඉතින් ඉක්මනටම ගන් එක අන්බොක්ස් කරගෙන බලමු අපේ ගන් එක මොන වගේද කියන එක. ඉතින් SKL ගන්න එක අපි ළඟට එන්නේ මෙන්න මේ වගේ බොක්ස් එකක්. ඉතින් බොක්ස් එකේ මැදින්ම අපිට බලාගෙන ලැබෙන SKA submachine gun කියලා ගන්න එකේ නම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම දකුණු අත පැත්තේ උඩින්ම අපිට Jinmin brand එකේ Jinmin logo එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම වම් අත පැත්තේ උඩින්ම අපිට මේ ගන්න එක recommend කරන age group එක බලාගෙන ලැබෙනවා. ඉතින් බොක්ස් එක ඔය ටික තමයි අපිට විශේෂයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි යමු බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන කියන කතා කරන්න. ඉතින් බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ මට මුලින්ම බලාගෙන ලැබෙන්නේ paper works කීපයක්. ඉතින් paper works වල තියෙන ගන්න එකේ manual එක සහ ගන්න එකේ අපිට one click එකෙන් දෙන disclaimer එක. ඉතින් disclaimer එකේ සඳහන් වෙන්නේ මේ ගන්න එකට කොයිලත් public පාවිච්චි කරන්න බෑ. ඒ වගේම public කොහෙවත් මේක අරන් යන්න බෑ. ඒ වගේම අනවශ්‍ය දේවල් වලටත් මේ ගන්න එක පාවිච්චි කරන්න හැකියාවක් නැහැ. එහෙම කරොත් ඔයාලට නීතිමය ප්‍රශ්න එන්න පුළුවන්. ඒ වගේම මේ වගේ guns ලංකාවේ තහනම් වෙන්න උනත් හැකියාවක් තියෙනවා. ඒ නිසා වගකීමක් ඇතුව මේ වගේ ගන්නයක් පාවිච්චි කරන්න කියන එක වීඩියෝ එක මුලදීම මතක් කරනවා. ඉතින් මම ඔය දෙකම පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මට බලාගෙන ලැබෙන්නේ මෙන්න වගේ බුලට් පැකට් එකක්. ඉතින් මේ බුලට් පැකට් එක අපිට හම්බෙන්නේ one click එකෙන් ගත්තොත් විතරයි. ඉතින් one click එකෙන් අපිට free හම්බෙන heavy milky gel bullets 10000ක පැකට් එකක් තමයි මේ අපිට බලාගෙන ලැබෙන්නේ. ඊට පස්සේ මට ගන් එක බලාගෙන ලැබෙනවා. ඉතින් ගන් එකේ parts ගැන කතා කරොත් අපිට ගන්න එකේ body එක හම්බෙන, ඒ වගේම ගන්න එකේ butt stock එක, magazine එක, ඒ වගේම stand එකක් එක්ක එන foregrip එකක් අපිට හම්බෙන, ඒ වගේම laser point එකක් සහ ස්කෝප් එකක් තියෙන ස්කෝප් එකක් තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම බොටල් එකක් අපිට හම්බෙන අපේ ජෙල් බුලට්ස් දාලා තියාගන්න පුළුවන්. ඒ වගේම අපේ සේෆ්ටි අපේ ආරක්ෂාවට අපිට මෙතන සේෆ්ටි ග්ලාස් දෙකක් දීලා තියෙනවා. ඒ වගේම මේකට යටින් අපිට දීලා තියෙනවා මෙන්න මේ වගේ පැකට් එකක් සහ ගන් එකේ බැරල් එකට ගන් බැරල් එක්ස්ටෙන්ෂන් එකක් දීලා තියෙනවා. ඉතින් මේක අපිට පාවිච්චි කරලා අපේ බැරල් එකේ දිග, ඒ කියන්නේ ෂෝට් බැරල් සහ ලොන්ග් බැරල් විදියට මේක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ පැකට් එකක් දීලා තියෙනවා. මේක අපිට ගන් එකට ඕන කරන ඇක්සසරිස් කීපයකුත් අපිට බලාගෙන ලැබෙනවා. ඉතින් අපි ඒ ගැන කතා කරමු. ගන් එක ඇසෙම්බල් කරන ගාම මේ පාර්ට්ස් ගැනත් විස්තර කතා කරමු. හරි. ඉතින් මම මුලින්ම ගන් එකේ ඇසෙම්බල් කරගන්න යන්නේ ගන් එකේ බොඩි එක සහ ගන් එකේ බට් ස්ටොක් එක. ඉතින් මම මේ බොඩි එක උඩට ගත්තට පස්සේ මට මෙතන මැද බලා ගන්න හම්බ වෙනවා ගන් එකත් එක්කම. ඒ කියන්නේ ගන් එකේ පැකේජ් එකත් එක්ක ඔරිජිනල් හම්බ වෙන අපිට බුලට් පැකට් පහක්. ඉතින් මේ පැකට් පහ එකක සාමාන්‍ය බුලට් 500ක් විතර දෙනවා. ඒ කියන්නේ බුලට් පැකට් පහට සාමාන්‍ය බුලට් 2500ක වගේ පැකට් එකක් තමයි අපිට මේකත් එක්ක හම්බෙලා තියෙන්නේ. හරි. ඉතින් ගන්න එක අතර ගත්තට පස්සේ ගොඩක් කියන්නේ ඇත්තටම ආස හිතෙන විදිය ගන්නයක් මේක. මොකද එකක් කලර් එක වෙනස් මේක. ඒ වගේම ගොඩක් හොඳ ක්වොලිටි එකක් අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මගේ ළඟ තියෙන වෙනස්ම විදිය ගන්න එකක් මේක. මොකද කලින් තිබ්බ හැම ගන්නයක්ම වගේ කළු පාට මට බලා ගන්න හම්බුනේ. නමුත් මේ ගන්න එක ටිකක් වෙනසක් එක්ක තමයි මට බලාගෙන ලැබෙන්නේ. ඉතින් අපි එහෙනම් බලමු මේ ගන්න එක කොහොමද අපි ඇසෙම්බල් කරගන්නේ කියන එක. ඉතින් මම මුලින්ම ගන්න එකේ බට් ස්ටොක් එක සහ ගන්න එකේ බොඩි එක තමයි ඇසෙම්බල් කරගන්න යන්නේ. හරි. ඉතින් ගන්න එකේ බට් ස්ටොක් එක ගැන කතා කරද්දී ගන්න එකේ බට් ස්ටොක් එක අපිට ටිකක් මෙන්න මේ වගේ තමයි බලාගෙන ලැබෙන්නේ. ඒ වගේ මේකේ විශේෂම දෙයක් තියෙනවා. මේකේ බැටරි කම්පාර්ට්මන්ට් එක අපිට තියෙන්නේ මෙන්න මෙතන උඩ. ඒ නිසා උඩ තියෙන නිසා අපිට මේක ගොඩක් ලේසි. ඒ වගේ පාවිච්චි කරන්න ලේසි. මොකද කලින් ගන්ස් වල තිබ්බ එක්ක මේ මෙතන තියෙන පියන අයින් කරලා අපේ බැටරි එක දාගන්න ඕනේ. එහෙම නැත්නම් බට් ස්ටොක් එක ගලවලා බැටරි එක දාන්න ඕනේ. ඉතින් මේ ගන්න එකේ ප්‍රශ්නේ නැහැ. මේ නිසා අපිට ගන්න එකේ බට් ස්ටොක් එක ගලවන්න නැතුව අපිට පුළුවන් මේකේ බැටරි එක ලේසියෙන්ම සෙට් කරගන්න සහ බැටරි එළියට ගන්න අපිට මේකේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි එහෙනම් බලමු මුලින්ම මේක කොහොමද ඇසෙම්බල් කරගන්නේ කියන එක. ඉතින් ඇසෙම්බල් කරගද්දි මෙන්න මෙතන තියෙන පොඩි සිදුරක්. ඉතින් මේ සිදුර ඇතුලේ මෙන්න මේ විදිහට මේකේ වයර් එක දාගන්න ඕනේ ඇතුලට අපි. ඉතින් වයර් එක දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට ගන්න එකේ එහා පැත්තේ මෙන්න මේ වගේ කළු පාට සහ නිකන් ආමි ග්‍රීන් කලර් එකේ තියෙන මෙන්න මේ වගේ ලොක් එකක් වගේ හම්බ වෙනවා. ඉතින් මේක ඇතුළට ගාන්න මේ විදිහට ෆිට වෙන විදිහට සෙට් කරගන්න තියෙන අපිට. ඊට පස්සේ අපිට මේක නට් එකක් දාගන්න ඕනේ. ඉතින් ඒක දාන්න කලින් හරි. ඉතින් මෙන්න මේ ඇක්සසරිස් තියෙන බෑග් එකේ අපිට මෙන්න මේ වගේ නට් ඇන්ඩ් බෝල්ට් එකක් අපිට හම්බ වෙනවා. ඉතින් මේක පාවිච්චි කරලා තමයි අපි අපේ බට් එක සහ ගන්න එකේ බොඩි එක ඇසෙම්බල් කරගන්න යන්නේ. හරි. ඉතින් මම කලින් කිව්වා වගේ මෙන්න මේ විදිහට වයර් එක මේ සිදුරෙන් ඇතුළට දාලා මෙන්න මේ විදිහට මෙන්න මෙතන පොඩි ලොක් එකක් තියෙනවා. ඉතින් මේ ලොක් එක මේ විදිහට ඇතුළට දාලා අපිට පුළුවන් අපේ ගන් එක ගාන්න මේ විදිහට බට් ස්ටොක් එක සහ ගන් එකේ බොඩි එක මේ විදිහට අලයින් කරගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ නට් එක අපිට පුළුවන් මෙන්න මෙතන උඩින් දාලා පොඩ්ඩක් මේ කරකවන්න ඕනේ ඇතුළට යන්න.
හරි. ඔන්න ඔය විදිහට දැම්මට පස්සේ නට් එකේ එහා පැත්ත අපිට එළියට එනවා බලා ගන්න පුළුවන්. ඉතින් එතනට අපිට පුළුවන් මෙන්න මේ නට් එක දාලා මේ විදිහට කරකවලා අපිට පුළුවන් අපේ ගන් එකේ බට් ස්ටොක් එක සහ බොඩි එක ඇසෙම්බල් කරගන්න. හරි. හරි ඊට පස්සේ මට පුළුවන් මගේ ගන් එකේ මෙන්න මේ ස්කෝප් එක සෙට් කරගන්න. ස්කෝප් එක ගැන කතා කරලා ස්කෝප් එක විශේෂ ස්කෝප් එකක්. මොකද ෆස්ට් ටයිම් තමයි මට මේ වගේ ස්කෝප් එකක් හම්බෙන්නේ. ඉතින් මේක zoom in zoom out කරන්න බෑ. නමුත් මේක අපිට මේ මොකද්ද ස්කෝප් එක හරහා අපිට බලන්න පුළුවන් එහා පැත්තේ. ඒ වගේම මෙන්න මෙතන අපිට හම්බ වෙනවා ලේසර් ලයිට් එකක්. ඉතින් මේ ලේසර් ලයිට් එකෙත් මෙන්න වගේ බැටරි එකක් හම්බෙන්නේ. ඉතින් මේ බැටරි එක අපි අතරින් ගලවා ගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ලේසර් එකක් ඔන් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ලේසර් එක ඔන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ලේසර් එකක් සහ ස්කෝප් එකක් දෙකම තියෙනවා මේ ගන්න එකේ. ඒක විශේෂ දෙයක්. මොකද කලින් ගන්ස් වල එක්ක ලේසර් ලයිට් එකක් ආවේ. එහෙම නැත්නම් ස්කෝප් එකක් විතරයි ආවේ. නමුත් මේ ගන්න එකේ ලේසර් ලයිට් එකක් එක්ක ස්කෝප් එකකුත් අපිට බලා ගන්න ලැබෙනවා. ඉතින් අපි දැන් බලමු එහෙනම් ස්කෝප් එක කොහොමද අපේ ගන්න එකත් එක්ක ඇසෙම්බල් කරගන්නේ කියන එක. ඉතින් මෙන්න මේ විදිහට රේල් එක වෙනස් කරගන්න තියෙන මෙන්න මේ ස්ක්‍රූ එකක් තියෙනවා. ඉතින් මේ ස්ක්‍රූ එක කරකවලා අපිට පුළුවන් මේ රේල් එකේ සයිස් එක වෙනස් කරගන්න. ඉතින් රේල් එකේ සයිස් එක අපිට ගන්න එකට ගැලපෙන ගානට ආවට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට ගන්න එකත් එක්ක මෙන්න මේ ස්කෝප් එක සෙට් කරගන්න. හරි. ඉතින් වාට ඕන තැනට ආවට පස්සේ ආයෙ නැවත මේ ස්ක්‍රූ එක තද කරන් තියෙන. ස්ක්‍රූ එක තද කරාට පස්සේ මේ ස්කෝප් එක හෙලවෙන්නේ නැති ගානට වාට මේක හදා ගන්න පුළුවන්. හරි. ඒ වගේම මෙන්න මෙතන අපිට හම්බ වෙනවා ෆ්‍රන්ට් සයිඩ් එක. ඉතින් ෆ්‍රන්ට් සයිඩ් එක අපිට කැමති නම් මේ විදිහට ඒ කියන්නේ කෙලින් කරගන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට කෙලින් කරලත් අපිට මේ ගන්න එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රන්ට් සයිඩ් එක මේ විදිහට කෙලින් කරගත්තට පස්සේ මේ ෆ්‍රන්ට් සයිඩ් එක හරියටම ස්කෝප් එකේ මැදට සෙට් වෙනවා. ඒ නිසා ෆ්‍රන්ට් සයිඩ් එකත් මේ විදිහට පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳ අපිට ටාගට් එකක් ගන්න පුළුවන් මේ ගන්න එක පාවිච්චි කරලා. හරි. ඊට පස්සේ මම දැන් ගන්න එකේ ගොඩක් කොටස් ඇසෙම්බල් කරගෙන ඉවරයි. ඊට පස්සේ අපිට ඕන නම් පුළුවන් මෙන්න මෙතන තියෙන බැරල් එක ගන්න එක ඉස්සරහට සෙට් කරගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන මසල් ටිප් එකක් අපිට දීලා තියෙනවා. ඉතින් මේ මසල් ටිප් එක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ සාමාන්‍ය අපි බැරල් එක්ස්ටෙන්ෂන් එක පාවිච්චි කරන්නේ නැතුව නිකම්ම මේ මසල් ටිප් එක ඉස්සරහට සෙට් කරන්න පුළුවන්. ඉතින් ෂෝට් බැරල් විදිහටත් මේ ගන්න එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපිට ගන්න එක බලාගෙන ලැබෙන්නේ මේ විදිහට. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ මසල් ටිප් එක ගලවලා ඒ වෙනුවට එතනට සෙට් කරන්න මෙන්න මේ බැරල් එක්ස්ටෙන්ෂන් එක. ඉතින් බැරල් එක්ස්ටෙන්ෂන් එක සෙට් කරගද්දි මෙතන පොඩි තියෙනවා පොඩි රේල් එකක් වගේ. මේ රේල් එකට ගාන්න මේක එලයින් වෙන විදිහට සෙට් කරලා ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට තද කරගන්න. ඉතින් ඔන්න විදිහට බැරල් එක්ස්ටෙන්ෂන් එක සෙට් කරගත්තට පස්සේ අපිට පුළුවන් මසල් ටිප් එක මේ විදිහට ඉස්සරහට සෙට් කරගන්න. ඉතින් ඔන්න විදිහට තමයි බැරල් එක සෙට් කරගත්තට පස්සේ අපිට ගන්න එක බලන්න ලැබෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් බැරල් එක සෙට් කරලා මේ විදිහට දිග ගත්තොත් සාමාන්‍ය සෙන්ටිමීටර් 91ක වගේ දිගක් අපිට මේ ගන්න එකේ ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු ඊළඟට මෙන්න මේ ස්ටෑන්ඩ් එක සහ ෆෝ ග්‍රිප් එක කොහොමද ඇසෙම්බල් කරගන්නේ කියන එක. ඉතින් ෆෝ ග්‍රිප් එකෙත් අපිට මෙන්න මේ විදිහට ස්ක්‍රූ එකක් දීලා තියෙනවා. ඉතින් මේ ස්ක්‍රූ එක අපිට පාවිච්චි කරලා අපිට පුළුවන් මේ මොකද්ද ස්ටෑන්ඩ් එකේ එහෙම නැත්නම් ෆෝ ග්‍රිප් එකේ රේල් එකේ සයිස් එක වෙනස් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට සෙට් කරගත්තට පස්සේ මේක අපිට පුළුවන් මෙන්න මේ යට තියෙන රේල් එකත් එක්ක මේ විදිහට දාලා අපිට පුළුවන් අපේ කැමති තැනට ආවට පස්සේ අපිට ඔයාගේ සයිස් එකට ඒකට ඔයා පාවිච්චි කරන විදිය අනුව බලවත් ඔයාට ගැලපෙන තැනට ආවට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ස්ක්‍රූ එක නැවත අද කරලා මේ ගන්න එකේ ඉස්සරහට මේ වගේ ෆෝ ග්‍රිප් එකක් ඇටච් කරගන්න. ඉතින් මේ ෆෝ ග්‍රිප් එකේ විශේෂ දෙයක් තියෙනවා කතා කරන්න. එකක් තමයි මේ ගන්න එක අපිට අපි ඒ කියන්නේ හිටගෙන ෂූට් කරනවා අපිට මේක ෆෝ ග්‍රිප් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේක අල්ල ගන්න පාවිච්චි කරන්න පුළුවන් ගන්න එක හොඳ ගොඩක් ස්ටේබල් විදිහට අල්ල ගන්න මේ ගන්න එක මේ ෆෝ ග්‍රිප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ කොහේ හරි ස්ටෑන්ඩ් කරලා ෂූට් කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙන බටන් එකක්. ඉතින් මේ ස්ටෑන්ඩ් එක මෙන්න මෙතන තියෙන බටන් එකක්. ඉතින් මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මේ විදිහට ස්ටෑන්ඩ් එකක් පොප් අප් වෙන අපිට බලාගන්න ලැබෙනවා. ඉතින් මේ විදිහට ස්ටෑන්ඩ් කරලා අපිට මේ ගන්න එක පාවිච්චි කරන්න පුළුවන්. කැමති නම් ඔයා කොහේ හරි තැනක ගන්න එක තියලා ස්ටෑන්ඩ් කරලා ෂූට් කරනවා නම් ඔයාට මේ විදිහටත් මේ ගන්න එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඕනේ නැත්නම් මේ ස්ටෑන්ඩ් එක මේ විදිහට නැවතත් ගන්න එකත් එක්ක ස්ටෑන්ඩ් එක අකුලලා තියාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මම අවසාන වශයෙන් ගන්න එකේ මැගසින් එක සෙට් කරගන්න. ඉතින් මැගසින් එක M4A1 ගන්න එකේ මැගසින් එකට ඒ කියන්නේ මැගසින් එකම තමයි අපිට හම්බෙන්නේ. ඉතින් ඒ නිසා ඒ වගේම සාමාන්‍ය බුලට් 200ක වගේ ප්‍රමාණයක් අපිට මේ මැගසින් එකට දාන්න පුළුවන්. ඒ වගේම මේකේ විශේෂ දෙයක් තියෙනවා මේක
ප්‍රීෆීඩ් කරන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ඔටෝ ප්‍රීෆීඩ් වෙනවා මේ ගන්න එකේ මැගසින් එක. ඉතින් ඒ නිසා අපිට ප්‍රීෆීඩ් කරන්න ප්‍රයිම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා ප්‍රයිම් කරන්න ඔප්ෂන් එකකුත් තියෙනවා මේ ගන්න එකේ. නමුත් ඒක එච්චර අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ මේ ගන්න එක පාවිච්චි කරද්දී. ඉතින් මේකත් මේ විදිහට අපිට පුළුවන් අපේ ගන්න එකත් එක්ක සෙට් කරගන්න. ඉතින් ඔන්න විදිහට තමයි ගන්න එක සම්පූර්ණයෙන්ම ඇසෙම්බල් කරගත්තට පස්සේ අපිට ගන්න එක බලාගෙන ලැබෙන්නේ. ඉතින් ගන්න එකේ විශේෂ දේවල් කීපයක්ම තියෙනවා. ඊට කලින් බලමු ගන්න එකේ තව මෙතන අපිට පැකට් එකේ ඇක්සසරිස් කීපයක්ම දීලා තිනවා. අපි බලමු මේ ටිකේ මොනවද තියෙන්නේ කියන එක. ඉතින් මේ පැකට් එක ඇතුලේ අපිට හම්බෙන්නේ මෙන්න මේ වගේ charging cable එකක් හම්බෙන්නේ. ඉතින් මේක 3 pin charging cable එකක්. ඒ වගේම USB port එකක් එක්ක එන්නේ. ඉතින් ඔයාලට මේ charging cable එක පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් මේක ඕනෑම 5 volt power outlet එකකට සම්බන්ධ කරලා මේ ගන්න එකේ බැටරි එක charge කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් B3 compact charger එක වගේ එකක් පාවිච්චි කරලා ඉක්මනට මේ ගන්න එකේ බැටරි එක charge කරන්න. ඉතින් මම නම් ගොඩක් වෙලා recommend කරන්නේ B3 compact charger එකක් පාවිච්චි කරන්න කියන එක. මොකද gel blaster ගන්න එකක් තියෙනවා නම් අනිවාර්යෙන් compact charger එකක් තියෙන එක ගොඩක් දුරට වටිනවා. හරි. ඊළඟට අපිට බලාගෙන යන්න ගන්න එකේ බැටරි එක මේ විදිහට. ගන්න එකේ බැටරි එක ගැන කතා කරොත් මේක 7.4 volt. ඒ වගේම ලියෝන් බැටරි එකක් අපිට හම්බෙන්නේ. ඒ වගේම මේක අපිට B3 compact charger එකත් එක්ක attach කරලා අපිට මේක charge කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ පොඩි කොටසක් හම්බ වෙනවා. ඉතින් මේ කොටස අපිට පාවිච්චි කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා මේ ගන්න එකේ පාර්ට් එක. ඉතින් මේ පාර්ට් එකට මේක මේ විදිහට ඇතුළට දාලා පොඩ්ඩක් දකුණු අත පැත්තට කරගන්න තියෙනවා. ඉතින් මේක තමයි අපේ ප්‍රයිමින් ඔප්ෂන් එක විදිහට හම්බෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේ ගන්න එකේ මේ කොටස මේ විදිහට පිටිපස්සට කරලා ගන්න එකේ බුලට්, ඒ කියන්නේ මැගසින් එකේ තියෙන බුලට් ටික ගන්න එකේ බැරල් එකට ෆීඩ් කරගන්න. ඉතින් ප්‍රයිමින් ඔප්ෂන් එක විදිහට අපිට මේක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු බැටරි එක දාගත්තට පස්සේ ඒක වෙන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ අවසාන වශයෙන් මෙන්න මේ වගේ කොටස් දෙකක් අපිට දීලා තියෙනවා. ඉතින් මේ කොටස් දෙක අපිට පුළුවන් මැගසින් එකට මේ විදිහට සෙට් කරගන්න. කැමති නම් මැගසින් එකත් එක්ක මේ විදිහට දාලා මැගසින් එකේ අපිට පාවිච්චි කරන්න පුළුවන් මැගසින් එකත් එක්ක මේක. එහෙම නැත්නම් මේක නැතුවත් අපිට මේ ගන්න එක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් දැනට මම මේ ගන්න එකේ මේ කොටස එක කොටසක් විතරක් මේ විදිහට මැගසින් එකත් එක්ක සෙට් කරගන්නවා. හරි. දැන් අපි බලමු ගන්න එකේ බැටරි එක අපි කොහොමද ගන්න එකට සෙට් කරගන්නේ කියන එක. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මෙතන බට් ස්ටොක් එකේ තියෙන මේ පියන අයින් කරලා අපිට පුළුවන් බැටරි එක දාන්න ඕන වයර් එක මේ විදිහට එළියට ගන්න. ඉතින් වයර් එක එළියට ගත්තට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට වයර් එක එළියට ගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට කනෙක්ෂන් එක දෙන්න මේ ගන්න එක සහ බැටරි එකට. ඊට පස්සේ අපිට පුළුවන් මේ බැටරි එක මේ විදිහට ගන්න එකේ බස් ස්ටොක් එක ඇතුලේ මේ විදිහට දාලා තියාගන්න. හරි. ඊට පස්සේ වයර් එකත් අපිට පුළුවන් මේ විදිහට ඇතුළටම කරලා ඊට පස්සේ මෙන්න මේ පියන නැවතත් වහන්න තියෙන. ඉතින් දැන් අපේ ගන්න එක සම්පූර්ණයෙන්ම අපි ඇසෙම්බල් කරගෙනත් ඉවරයි. බැටරි එකක් දාලා ඉවරයි. ඒ කියන්නේ පවර් එකක් දීලා ඉවරයි. ඉතින් දැන් අපිට පුළුවන් මේ ගන්න එකෙන් ෂූට් කරන්න. ඉතින් විශේෂ දේවල් විදිහට කතා කරන්න කීපයක්ම තියෙන. ඉතින් අපි ඒ ගැනත් විස්තර කතා කරමු මේ ගන්න එකේ. ඉතින් මේ ගන්න එකේ විශේෂ දේවල් ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එක දෙයක් තමයි මේ ගන්න එක කියන්නේ ස්කායිල් කියන ගන්න එක මුලින්ම හදන්නේ FN Herstal කියන බෙල්ජියම් කම්පැනි එක. ඉතින් ඇත්ත ගන්න එකේ තියෙන ඩීටේල්ස් ඔක්කොම වගේ අපිට මේ ගන්න එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන MK16 Mod 0 ඒ වගේම කැලිබර් සයිස් එක දීලා තියෙනවා. ඒ වගේම එහා පැත්තේ අපිට FN Herstal කම්පැනි එකේ ලෝගෝ එකත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ ඩීටේලින් ගොඩක් අපිට මේ ගන්න එකේ බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ගන්න එකේ තියෙන Gen 8 gearbox එකක්. ඒ නිසා ගොඩක් හොඳ performance අපිට මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේ gearbox එක upgrade කරන්න. ඒ කියන්නේ Gen 8 gearbox එක ඕන නම් Gen 9 gearbox එකකට upgrade කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් Gen 8 gearbox එකේ තියෙන nylon gear set එක අපිට පුළුවන් metal gears වලට upgrade කරන්න. ඉතින් ඒ වගේ upgrade කරන්න පුළුවන් ගන්නයක් තමයි අපිට මේ Skyl ගන්න එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේකේ ඉතුරු විශේෂ දේවල් මම පිටිපස්ස ආයෙ නම් ඉස්සරහට කතා කරගෙන යන්න. ඉතින් පිටිපස්සටම ආවොත් මට මේ ගන්න එකේ මෙන්න මෙතන හම්බ වෙනවා බට් ස්ටොක් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් බටන් එකක්. ඉතින් මේ බටන් එක මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ අපිට පුළුවන් අපේ මේ බට් ස්ටොක් එකේ සයිසස් තුනකට වෙනස් කරගන්න. ඊට පස්සේ අපිට ගැලපෙන සයිස් එකට ආවට පස්සේ අපිට පුළුවන් ගානට මේක සයිස් එක ඇඩ්ජස්ට් කරලා තියාගන්න. හරි. ඊට පස්සේ ඊළඟ විශේෂය තමයි මේකේ බැටරි කම්පාර්ට්මන්ට් එක. ඉතින් බැටරි කම්පාර්ට්මන්ට් එක අපිට හම්බෙන්නේ මේ විදිහට. ඒ නිසා අපිට ලේසියෙම බැටරි එක ගලවන්න, ඒ වගේම බැටරි එක ඇතුළට දාගන්න ලේසියෙම අපිට මේකේ කරන්න පුළුවන් මේ ගන්න එක. ඒ නිසා ඒකත් මේ ගන්න එකේ තියෙන එක විශේෂ දෙයක්. ඒ වගේම මෙන්න මෙතෙන් අපිට බටන් එකක් හම්බෙන්නේ. ඉතින් මේ බටන් එක මේ විදිහට ප්‍රෙස් කරලා අපිට පුළුවන් අපේ ගන්න එක මේ විදිහට ෆෝල්ඩ් කරලා කම්පැක්ට් ගන්නයක් විදිහට පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට කම්පැක්ට් ගන්නයක් විදිහට පාවිච්චි කරලා සාමාන්‍ය සෙන්ටිමීටර් 67ක දිගක් තියෙනවා. ඒ වගේම මේ විදිහට දිග ඊට පස්සේ සාමාන්‍ය සෙන්ටිමීටර් 91ක වගේ දිගක් අපිට මේ ගන්න එකේ ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මෙතනට ආවොත් ස්කෝප් එක ගැන කතා කරද්දී ස්කෝප් එකක් එක්ක මෙන්න ලේසර් ලයිට් එකක් තියෙන. ඉතින් මේ වගේ ස්කෝප් එකක් අපිට මුලින්ම තමයි බලා ගන්න ලැබුණේ ජෙල් බ්ලාස්ටර් ගන්න එක.
ඊළඟට මෙන්න මෙතනින් අපිට හම්බ වෙනවා මේ වගේ පියනක්. ඉතින් මේ පියන මේ විදිහට පිටිපස්සට කරන්න පුළුවන්. මේ විදිහට පියන පිටිපස්සට කරාට පස්සේ අපිට බලා ගන්න හම්බ වෙනවා මේකේ metal covered piston එක. ඉතින් metal cover එකක් එක්ක තමයි මේ ගන්න එකේ piston එක එන්නේ. ඒ නිසා piston එකටත් ලොකු ආරක්ෂාවක් මේකේ හම්බෙලා තියෙනවා. ඊළඟ එහා පැත්තට ගියොත් මෙන්න මෙතනින් අපිට හම්බ වෙනවා semi safe සහ auto කියන mode වලට switch කරන්න පුළුවන් lever එක. ඉතින් මේ විලාවේ මම safe කියන mode එකේ පාවිච්චි කරනවා. safe කියන mode එකට ගියාට පස්සේ මට මේ trigger එක පාවිච්චි කරන්න බෑ. trigger එක සම්පූර්ණ lock කරලා තියෙන නිසා මේ ගන්න එක ගන්නවා නම් අනිවාර්යෙන් බලන්න. ඒ කියන්නේ trigger එක වැඩ කරන්නේ නැත්නම් trigger එක lock කරලා නම් තියෙන පොඩ්ඩක් බලන්න මේ ගන්න එකේ safe mode එකේද තියෙන කියලා. මොකද ඔයා තද කරලා ගොඩක් high-ෙන් මේ ගන්න එකේ trigger එක පිටිපස්සට කරලා සමහර විට trigger එකට damage එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ semi සහ auto කියන mode දෙකටම මට මේක switch කරන්න පුළුවන් මේ විදිහට. නමුත් semi සහ auto කියන mode දෙකේදීම මේ ගන්න එක auto mode එකේ තමයි fire වෙන්නේ. ඉතින් මේ විදිහට ඔය මම semi mode එකේ shoot කරේ. ඒ වගේම auto mode එකට යනකොට පස්සෙත් auto mode එකේදීත් auto shoot වෙනවා. ඒ වගේම semi mode එකේදීත් auto තමයි මේක shoot වෙන්නේ. ඒ කියන්නේ semi mode එකක් අපිට මේ ගන්න එකේ බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඊළඟට තව ටිකක් ඉස්සරහට ගියොත් ඒ කියන්නේ මෙතනට ගියොත් මට හම්බ වෙනවා magazine release button එක මෙතනින් හම්බ වෙනවා. ඉතින් මේ විදිහට මේක press කරලා අපිට පුළුවන් magazine එක එළියට ගන්න. magazine එකත් අපිට auto priming magazine එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඒ කියන්නේ ගන්න එකට power එක දුන්නාට පස්සේ magazine එකටත් මෙතනින් power එක හම්බ වෙනවා. ඒ නිසා අපිට මේක අමුතුවෙන් prime කරන්න දෙයක් නැහැ. prime කරත් අවුලක් නැහැ. prime නොකරත් මේකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අපිට. හරි. ඊළඟ මෙන්න මෙතනින් අපිට priming lever එක හම්බ වෙනවා. මේ විදිහට priming lever එක මේ විදිහට පිටිපස්සට කරලා අපිට පුළුවන් මේ ගන්න එක prime කරන්න, ඒ කියන්නේ preheat කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔය විදිහට තප්පර 2ක් 3ක් වගේ පිටිපස්සට කරන් හිටියම magazine එකේ තියෙන bullet ටික ඔක්කොම අපේ barrel එකට feed වෙනවා. ඊළඟට මෙන්න මේ වගේ railings 4ක් අපිට බලා ගන්න පුළුවන් උඩින් යටින් සහ දෙපැත්තෙන්. ඉතින් අපිට කැමති නම් මේවට accessories attach කරගන්න පුළුවන්. අපි ළඟ තියෙනවා නම් ඒ කියන්නේ laser light එකක්, එහෙම flash light ඒ වගේ මොන හරි තියෙනවා නම් අපිට ඒවා මේකත් එක්ක attach කරලා පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. නමුත් ගන්න එකත් එක්ක අපිට එහෙම දේවල් හම්බෙන්නේ නැහැ. ඔයාලා ළඟ තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලා AliExpress, eBay වගේ site වලින් ඒ වගේ දේවල් order කරගන්න පුළුවන්. ඉතින් ඒවා කැමති නම් ඔයාලට මේ ගන්න එකත් එක්ක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඊළඟට මෙන්න මෙතන front side එක අපිට කැමති නම් අකුලලා තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ විදිහට කෙලින් කරලා තියාගන්න පුළුවන්. ඊළඟට මේ ගන්න එකේ barrel එක ගැන කතා කරොත් අපිට short barrel සහ long barrel විදිහටත් මේ ගන්න එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම පාවිච්චි කරද්දී මට සාමාන්‍ය short barrel එකේදී ටිකක් performance වැඩි, ඒ කියන්නේ power එක වැඩි වගේ ගතියක් තේරුණා. නමුත් ටිකක් මේ barrel extension එක පාවිච්චි කරාට පස්සේ ටිකක් ඒකේ power එක අඩු වෙනවා වගේ තේරෙනවා. නමුත් ඒක ගොඩාක් ලොකුවට අඩු වෙනව ගන්න නෙවෙයි, නිකන් මට තේරුණ දෙයක් විතරයි. ඉතින් ඔයාලටත් එහෙම මේ ගන්න එක පාවිච්චි කරලා එහෙම දෙයක් දැනුණොත් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒක මම හිතන්නේ වීඩියෝ එක බලන අනිත් අයටත් වැදගත් වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි ගන්න එකේ විශේෂ තව එකක් තියෙනවා. මෙන්න මේ ස්ටෑන්ඩ් එක. ස්ටෑන්ඩ් එක ගැන කතා කරද්දී ස්ටෑන්ඩ් එක අපිට ෆෝග්‍රිප් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ pop up වෙන ස්ටෑන්ඩ් එකක් විදිහට මේ ගන්න එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකත් මේ ගන්න එකේ තියෙන තව විශේෂ දෙයක්. ඉතින් ඔන්න ඔය ටික තමයි ගන්න එකේ විශේෂ දේවල් විදිහට අපිට බලාගෙන ලැබෙන්නේ. එහෙනම් බලමු මේ ගන්න එකේ shoot කරලා මේ ගන්න එකේ performance මොන වගේද කියන එක. හරියනේ අපි කතා කරමු මේකේ shooting performance මොන වගේද කියන එක. ඉතින් ගන්න එක shooting performance කතා කරද්දී මෙතන මම target ටික දීලා තියෙනවා. ඒ වගේම මගේ electronic target එකක් තියලා දෙනවා. ඒ වගේම cups කීපයකුත් තියලා දෙනවා. අපි බලමු ටිකක් ඈතට ගිහිල්ලා මේ ගන්න එකේ shoot කරලා මේකේ performance මොන වගේද කියන අපිට හරියටම target එකක් ගන්න පුළුවන්ද? ඒ වගේම power එක කොයි වගේද කියන එකත් අපි අද කතා කරමු. හරිද මම දැන් ඉන්නේ සාමාන්‍යයෙන් ටිකක් මීටර් 5ක් විතර පිටිපස්සෙන්. ඉතින් මේ ලයින් එක කියන්නේ මීටර් 5 සීමාව. ඉතින් අපි බලමු මෙතන ෂූට් කරලා මේකෙන් මට හරියටම ටාගට් එකට තියන්න පුළුවන් වේද කියන එක. ඉතින් පළවෙනි පාර ගත්තට පස්සේ මට හරියටම ටාගට් එකට තියාගන්න පුළුවන් වුණා. අපි බලමු තව පාරක් මේකෙන් try කරලා තියන්න පුළුවන් වේද කියන එක. දැන් බලමු මේක කප්ස් වලට ෂූට් කරලා කප්ස් වලට කොහොමද වදින්නේ කියන එක.
හරියන දැන් අපි කතා කරමු අපේ මැගසින් එක ඉවර කරන්න අපිට මේ ගන්න එකේ කොච්චර වෙලාවක් යනවද කියන එක. ඉතින් මුලින්ම අපි මැගසින් එක ෆිල් කරගෙන ඉමු ජෙල් බුලට්ස් වලින්. හරි ඉතින් මම මගේ ස්ටොප් වොච් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. අපි බලමු එහෙනම් මේකෙන් ෂූට් කරලා මේක ඉවර කරන්න අපිට මැගසින් එක ඉවර කරන්න කොච්චර වෙලාවක් යනවද කියන එක. හරි. එහෙනම් 1 2 3 ඉතින් ආසනව තප්පර 22ක් වගේ යනවා මේ ගන්න එකේ මැගසින් එක ඉවර කරන්න. ඉතින් අපි එහෙනම් බලමු ඊළඟට මේ ගන්නේ ෂූට් කළා මේකේ පවර් එක මොන වගේද කියන එක. හරි ඉතින් අපි ස්කයිල් කියන ගන්න එක ගත්ත සාමාන්‍ය FPS එකේ 200කට ආසන්න වගේක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ පවර් එකක් මේ ගන්න එකේ තියෙනවා. ඉතින් අපි බලමු මම මීටර් 5ක් විතර හැන් තියලා තියෙනවා රිජිෆෝම් බෝඩ් එකක්. ඉතින් සාමාන්‍ය අඟල් භාගයේ රිජිෆෝම් බෝඩ් එකක් තියලා තියෙනවා. ඉතින් බලමු මේකට එන ෂූට් කරලා මේකෙන් රිජිෆෝම් බෝඩ් එකට ඩැමේජ් එකක් කරන්න පුළුවන් වේද කියන මම සාමාන්‍යයෙන් ඉන්නේ මීටර් 5ක් විතර පිටිපස්සයි. ඉතින් වදින හැම එකම වගේ හිල් කරගෙන එහා පැත්තට යන්න තරම් මේකේ පවර් එකක් තියෙනවා. හරි අපි දැන් පිටිපස්සට ගිහලා බලමු මේකෙන් ෂූට් කරලා. ඉතින් දැන් මම සාමාන්‍යයෙන් ඉන්නේ මීටර් 10ක් විතර පිටිපස්සෙන්. අපි බලමු එහෙනම් මෙතනින් දැන් ෂූට් කරාට පස්සේ අරකට ඩැමේජ් එකක් වෙයිද කියන එක. හරි මට සාමාන්‍ය මීටර් 10ක් විතර රේන්ජ් එකකට තමයි අද ෂූටින් රවුන්ඩ් එකේ ෂූට් කරන්න පුළුවන් වුණේ. මොකද මෙතන තියෙන ඉඩ කඩත් එක්ක. ඉතින් මම තිබ්බ කාඩ්බෝඩ් එක මෙන්න මේ වගේ ඝනකම අඟල් භාගයේ කාඩ්බෝඩ් එක. සෝරි මේ රිෆෝම් බෝඩ් එක. ඉතින් මේකේ තිබ්බ හැම එකම වගේ මෙතන ඩැමේජ් වෙලා එහා පැත්තට යන තරම් මේකේ පවර් එකක් තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් මේ ගන්න එක පාවිච්චි කරලා සේෆ්ටි ග්ලාස් පාවිච්චි කරන්න. මොකද වැදුනොත් එහෙම තුවාල වෙන්න පුළුවන්. ඒ වගේම Tamanටත් ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ඒ වගේම වදින දෙයකට වුණත් ඩැමේජ් එකක් වෙන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මේ ගන්නේ පාවිච්චි කරද්දී පරිස්සම, ඒ කියන්නේ සේෆ්ටි ගැන පොඩ්ඩක් හිතන්න වෙනවා. ඉතින් ෂූටින් රවුන්ඩ් එකෙන් පස්සට හොඳ අයිඩියාවක් ලැබෙන්නේ නැති ස්කයිල් ජෙල් බ්ලාස්ට් ගන්න එක මොන වගේද කියන එක. ඉතින් මේ ගන්න එක මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නවා මම පල්ලෙන් ලින්ක්ස් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ලින්ක්ස් වලින් oneclick.lk වෙබ්සයිට් එකට යන්න. එතෙන්දී ඔයාලට මේ ගන්න එක ඕඩර් කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම CG05 කියන ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කරොත් ඔයාලට 100%ක ඩිස්කවුන්ට් එකක් එක්කම මේ ගන්න එක වගේ ගෙදරටම ගෙන්න ගන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලද්දී ඔයාලට මොනවාරි ප්‍රශ්නයක් ආව නම් ඒ හැමදේම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම वीडियो को ना वीडियो लाइक कर देना මේ වගේ ගානස් වලට කැමති වගේ යාළුවෝ ඉන්නවා නම් එයාලට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් කැප්ටන් ගාඩ් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඉතින් ගිහින් එන්නම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් අපි ඉක්මනට හමු වෙමු. මේක හැම දිනකටම සුබ දවසක්.